Right. Hello guys, welcome to back Royal Duli official YouTube channel. හරි. ඕන් ඉතින් කට්ටිය ඉල්ලපු විදිහට Royal Duli version 2 WhatsApp එක ගෙනාවා. ගොඩක් දවස් පරක් වුණා WhatsApp එක දෙන්න. සෝරි වෙන්න ඕනේ. ඉතින් මේ වැඩත් එක්ක පොඩ්ඩක් පොඩ්ඩක් බිසි වෙලා හිටියේ. මේ හරි. ඕන් ඉතින් කොහොමද ඉතින් WhatsApp එක ගෙනාවා. මේ ලොකුවටම වැඩක් නෑ, පොඩි ඒවාට තමයි ඉතින් ඒකත් හදලා තියෙන්නේ. මේ ලොකු ලොකු ෆීචර්ස් නෑ, පොඩි ෆීචර්ස් ටිකක් තියෙන්නේ. මේ හරි ඉතින් මේ වැඩි කතාවක් නැතුව අපි යන් කොහමද WhatsApp එක කියලා බලන්න. රයිට්. මේක තමා WhatsApp එක. මෙහෙම තමයි ඇතුළට ආපුවම තියෙන්නේ. මේ ලොකුවට ෆීචර්ස් වැඩක් නෑ. හරි මේ කොනේ ඉඳන් පටන් ගමු. මේ මෙතෙන්ට ගියවම වෙලාව වැටෙනවා, ඔයාගේ DP එක වැටෙනවා. සෝෂල් මීඩියා ටික තියෙනවා, YouTube තියෙනවා, මේ වෛරස් බටන් ටික තියෙනවා, කැල්කියුලේටර් එක තියෙනවා, 3D effects ටික, නෝට් පෑඩ් එක, ස්නෝ එෆෙක්ට්ස්, ඒ හැම දෙයක්ම වගේ තියෙනවා. මේ වීඩියෝ එක දික් වෙන හින්දා මං ඉතින් හැමදේම ඔයාලට පැහැදිලි කරන්න යන්නේ නෑ. මේ අවශ්‍ය ටික විතර මං ඔයාලට පැහැදිලි කරන්න. මේ YouTube එකට ගියපහම දැන් YouTube එකට ගියපහම ඉතින් එතන මගේ channel එකට ගිහිල්ලා අනිවාර්යෙන් subscribe පාරක් දාන්න. වෛරස් බටන් ටික තියෙනවා. ස්පෑම් ගහනවා නම් ඔයාලට කවුරු හරි ස්පෑම් ගහනවා නම් බටන් ටික ඕන් කරගන්න. ඉතින් ස්පෑම් nothing. මම ඉතින් මේ වෙලාවේ ස්පෑම් ගහන්න නැතිව මං ඔන් කරන්නේ. මේ more options මේ ටික ඔයාලා කැමති විදිහට මැනේජ් කරගන්න. ෆේක් ඇඩ්මින් තියෙනවා, ටෙක්ස්ට් ස්පීඩ් එක තියෙනවා, ඔටෝ ෆෝවර්ඩ් එක, ඒ ටික තියෙනවා. මේ ඊට පස්සේ කැල්කියුලේටර් එක තියෙනවා, 3D effects එහෙම තියෙනවා. මේ මම 3D effects එහෙම දාන්න බෑ, මට ඒව දාපු ගහම මේ මගේ ඔළුව රිදෙනවා බං. අන් ඒ වගේ සීන් එකක් තියෙන හින්දා මං ඒක දාන්නේ නෑ. මේ නෝට් පෑඩ් එක තියෙනවා. මේ ලිස්ට් විව් එෆෙක්ට් එක තියෙනවා. ඒකත් දාපුවම නිකන් අර ඒක අර කැරකෙනවා වගේ හින්දා මට පොඩ්ඩක් ඇස් දෙකට අවුල්. ඒකෙන් මං ඒවා දාන්නේ. මේ ඔයාලා කැමතිද එක් කැමති නම් දාගන්න. නෝට් පෑඩ් එක තියෙනවා, කැලැන්ඩර් එක තියෙනවා, ටෙක්ස්ට් රිපීට් එක තියෙනවා, ස්පෑම් එහෙම ගහනවා නම් ස්පෑම් එහෙම හදනවා නම් ටෙක්ස්ට් රිපීට් එක තියෙනවා, ගේම්ස් තියෙනවා, නම්බර් ලින්ක් එක තියෙනවා. මෙතනින් ඔයාලට කැමති නම්බර් එකක් ගහලා ඒක ලින්ක් එකක් කරගන්න පුළුවන්. ගහලා පෙන්නන්න. 94 ඊට පස්සේ නම්බර් එක ක්ලිප් එක කොපි වුණා. ඊට පස්සේ මේකට ගිහිල්ලා පේස්ට් කරන්න තියෙන්නේ. නම්බර් එක කොපි. හරිද? එහෙම තියෙන්නේ. ඊට පස්සේ සෝෂල් මීඩියාස් තියෙනවා. සෝෂල් මීඩියාස් වල ඒ ඕනම දෙයක් තියෙනවා. ටීවී බලනවා නම් ටීවී බලන්න පුළුවන්. Facebook, YouTube, TikTok තියෙනවා. TikTok දැම්මා. Telegram, wrestling match එකක් බලන්න, රෙස්ලිං මැච් එකක් බලන්න පුළුවන්. කාටුන් බලන්න කාටුන් නෙට්වර්ක්. බණක් අහනවා නම් බණ අහන්න පුළුවන්. බෞද්ධයා දැම්මා. නාටකම් කරේ බලනවා නම් නාටකම් කරේ ගහන්න පුළුවන්. ඌව දැම්මා. ඒ වගේ ෆීචර්ස් ටිකක් තියෙනවා එතන. මෙතන තියෙනවා ඇඩ් ඇකවුන්ට් බටන් එක තියෙනවා. DND mode එක, ඩාර්ක් මෝඩ් එක එහෙම තියෙනවා. ලයිට් එක දාලා තියෙන්නේ. ඊට පස්සේ ගෲප් චැට් වෙනම තියෙන්නේ. ඔයාලට ඕන එකට හදාගන්න පුළුවන්, වෙන වෙනම හදාගන්නත් පුළුවන්. ස්ටේටස් කැප්ෂන් එක පෙන්නනවා. රිප්ලයි කරාට ක්‍රෑෂ් වෙන්නේ එහෙම නෑ, අවුලක් නෑ. ඊට පස්සේ මෙතෙන් ගියපුවාම මේ මං බටන් මේ ඔෆ් ඔන් කරලා තියෙන බටන් එක ඒක ඔන් කරගන්න. මේ එතකොට ඔයාලගේ අර ගෲප් එකකින් කවුරු හරි ඔයාගේ ඇඩ්මින් කඩනවා නම්, ඇඩ්මින් දෙනවා නම් මේ එයාලගේ නම් වැටෙනවා. ඒක වටිනවා. ලාස්ටිං ෆීස් එක තියෙනවා, nobody call ඒ ටික දාගන්න පුළුවන්. ඊට පස්සේ anti delete messages තියෙනවා, hide status views, anti delete status තියෙනවා. ඊට පස්සේ හෝම් ස්ක්‍රීන් එකට ගියොත් මේක අර ටිකමයි. මේ ඒ ටිකම ඒකෙන් අවුල් වැඩක් නෑ. මේ. මෙතනින් ගිහිල්ලා ගෲප් චැට් ඒක හදාගන්න පුළුවන්. මේ ඔයාගේ නම ඉස්සරහට දාගන්න මුළු ලස්සන දූලි. මේ about එක එහෙම දාගන්න පුළුවන්. මේ ඒ ටික ඉතින් හදාගන්න පුළුවන්. හරි, මේ WhatsApp එක ගැන කියන්න තියෙන එච්චරයි. මේ ලොකු ලොකු වැඩ ටිකක් නම් නෑ. මේ කට්ටිය ඉල්ලුවා මේ තොරන් වගේ WhatsApp එකක් ඕන කියලා අඩෝ එහෙම තොරන් වගේ ගැහුවොත් මේ WhatsApp එක ටිකක් ස්ලෝ වෙනවා. ඒක එහෙම ගහන්න නැත්තේ දැන් මේ WhatsApp එක ස්ලෝ වුණාම කිසි ගැම්මක් නෑ. අර මැසේජ් එක ටිකක් ස්ලෝ වුණාම අවුල්. ඒකයි දැන් තොරන් වගේ ගහන්න නැත්තේ. මේ නැත්තම් ගහලා දෙනවා. මේ ඒකයි මේ ඉතින් මේ වීඩියෝ එක ඉවර කරන්නම්. මොකද ආයේ නෑ කියන්න දෙයක් නෑ. මේ අනිවාර්යෙන් channel එක subscribe කරන්න. මේ subscribe කරනවට වඩා ලොකු දෙයක් තියෙනවා ඉල්ලන්න. මේ කිරි පිටි පැකට් එකක් තියෙනවා නම් පුළුවන් නම් ඇඩ්‍රස් එක දෙන්නම් තැපැල් ලයින් එවන්න. මේ කිරි පිටි නෑ හොයාගන්න. මේ ගෑසුත් ඒ වගේ තමා. මේ හොඳටම කරේ ගෝඨාභය රාජපක්ෂ වගේ තමා. මේ සැරේ හොඳටම කරේ රොයල් දූලි. මොකද්ද? හරි, මේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා පාරක් දාන්න වීඩියෝ එක, කමෙන්ට් එකක් දාන්න. ඔයාලගේ කමෙන්ට් අනිවාර්යයෙන් මට වටිනවා. ඉතින් රොයල් දූලි හොඳටම කරා වගේ හැමදාම හිනා වෙලා පරිස්සමෙන් සතුටින් ඉන්න. ඉතින් බුදු සරණයි, සුබ අලුත් අවුරුද්දක් වේවා..